විනාඩි 15ක් ඇතුළතව Adobe Audition ගැන අපි කතා කරමු. ඒක තුළ ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. හරි, ඉතින් මුලින්ම අපි Adobe Audition software එක open කරගමු. open කරගෙන ඉවර වෙලා මේ software එකේ interface එක ගැන, ඒ වගේම tools ගැන, ඒ වගේම software එක use කරන්නේ කොහොමද කියන එක ගැන අද කතා කරමු. ඉතින් මුලින්ම Adobe Audition software එක open කරගන්නවා. ඉතින් මම පුංචි පරණ version එකක් use කරන කෙනෙක්ටත් අලුත් version එකක් use කරන කෙනෙක්ටත් මේ වීඩියෝ එක කිසිම ගැටලුවක් නැතුව බලන්න පුළුවන්. මොකද මම use කරන්නේ ටිකක් පරණ version එකක්. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය වන විදිහට ඔයාගේ එඩිටින් කරගන්න මේ software එක use කරන්න ඔයාට knowledge එක ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. හරි, ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට editor කියලා වෙනම tab එකක්, වගේම mixer කියලා tab එකක්. සාමාන්‍ය software එකේ interface එක ඔයාට ගැලපෙන විදිහට ඔයා customize කරගත්තේ නැත්නම් software එක open කරද්දිම බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන file tab එක, favorite tab එක, ඒ වගේම media browser එක, effect rank එක, ඒ කියන්නේ ඔයාට rack එක මේක effect දාන්න, ඒ වගේම effect අයින් කරන්න මේ වගේ જાති වලට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම marks කියලා tab එකක් පුළුවන් බලා ගන්න මෙතනින්. මෙතන ඔයාට property tab එකට ගිහින් ඉවරලා ඔයාට අවශ්‍ය විදිහට මේක customize කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ඔයාට බලා ගන්න පුළුවන් file, favorite කියන අපි කලින් කතා කරපු tabs දෙක. ඒ වගේම මේ ඔයාට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් වෙනවා tool panel එක. ඒ කියන්නේ මේ විදිහට tool panel එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ tools වලින් ඔයාගේ වැඩ ටික ඔයාලට ගලපෙන විදිහට කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා workspace කියලා එකක්. ඉතින් ඔයා new version එකක් use කරන කෙනෙක් නම් මේ workspace කියන එක උඩ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන උඩ window කියලා එකක්. මේ window කියන එකට ගිහින් ඉවර වෙලා ඔයාලට පුළුවන් ඔයාගේ workspace වල තියෙන ඒ කියන්නේ workspace එකට ගැලපෙන workspace එක මෙතනින් දාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ නැති tab එකක්, ඒ කියන්නේ මෙතන මේ තියෙන tabs වලින් ඔයාගේ අඩුයි නම් එක tab එකක් මෙතනින් එක දාගන්න පුළුවන්කම තියෙනවා. හරි, ඊට පස්සේ ඉතින් අපි මුලින්ම කතා කරමු කොහොමද audio file එකක් මේකට දාන edit කරන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන file, edit, multitrack, clip, effect, favorite, view, window, help කියලා tabs කීපයක්. ඉතින් මේ tabs කියන නම් වැඩි කතා කරන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් ගොඩක් softwares වල උදාහරණයක් විදිහට අපි ගමු Adobe Premiere, එහෙම නැත්නම් Adobe Photoshop, මේ වගේ software වලත් ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙනවා, මේ වගේ tabs කීපයක්. එහෙම නැත්නම් ඔයාලට Microsoft Word වගේ softwares වල පවා ගොඩක් වෙලාවට මේ වගේ tabs කීපයක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. අනිවාර්යෙන්ම ඔයාලට අවශ්‍ය විදිහට customize කරගන්න. ඉතින් ඔයා මුලින්ම මේ file කියන tab එකට යන්න ඕන. ගිහින් මේ new කියන එකට ගිහින් ඉවර වෙලා ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතෙන්ට අලුත් audio file එකක් දාගන්න. ඒකට ඉතින් ඔයාලට මේ audio file කියන එක උඩ ක්ලික් කරන්න සිද්ධ වෙනවා. ක්ලික් කරාට පස්සේ මෙතනින් ඔයාලට මේකේ file name එක දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය file name එකක් මෙතනින් ඔයාලට ලබා දීලා ඔයාගේ වැඩ ටික කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මෙතනින් ඔයාලට save කරන නම තමයි දෙන්න අවශ්‍ය වෙන්නේ. ඒ වගේම ඉතින් ඒ වීඩියෝ එක audio clip එක තියෙන project එක එතන save වෙනවාට බලා ගන්න පුළුවන්. හරි, ඉතින් මේ විදිහට මම audio clip එකක් හොයාගත්තා මගේ PC එකේ තියෙන මගේම කලින් වීඩියෝ එක තියෙන audio clip එකක්. මෙන්න මේ ආකාරයට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ audio clip එක. ඉතින් මේක MP3 කියන format එකෙන් තියෙන්නේ. එහෙම නැත්නම් wave sound එකක් කියන format එකෙන් තියෙන්නේ. මේක ඉතින් ඔයාලට පුළුවන් මේ ඔයාලට අවශ්‍ය විදිහට මෙතෙන්ට import කරගන්න. ඉතින් මේ recording එක මම මෙතෙන්ට import කරගන්නවා. මම මෙතෙන්ට song එකක් ගත්තේ නැහැ. audio edit කරද්දි ගොඩක් background noise එක අයින් කරන මේ වගේ ගොඩක් වැඩ තියෙනවා. ඒ හින්දා මම ගත්තේ මෙතෙන්ට මාගේම audio clip එකක්. ඉතින් මේ විදිහට මම ඒක drag and drop කරනවා මෙතෙන්ට. ඉතින් drag and drop කරන්න ඔයාලට එහෙම හිතෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන්කම තියෙනවා file කියන එකට ගිහින් ඉවරලා open කියන එකෙන් open කරගන්න මෙතෙන්ට අවශ්‍ය කරන ඔයාගේ file එක. ඊට පස්සේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන මේ file කියන tab එක ඇතුලේ මෙන්න මේ ආකාරයට ඔයාගේ audio clip එක. audio clip එක කොහොමද මෙතෙන්ට දාගන්නේ කියන එක ගැන ඊළඟට අපි කතා කරමු. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේක මේ විදිහට ඔයාගේ audio clip එක උඩ double click කරගන්න එක. ඉතින් double click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙනවා මේ audio clip එක ඔයාගේ option එක, ඒ කියන්නේ ඔයාගේ editor එක ඇතුළට import කරගන්න. චූටි ඔයාලට ගොඩක් චූටියට පේන්නේ. එතකොට අමාරු නම්
ඔයාලට පුළුවන් මේ විදිහට මේක zoom කරලා ඔයාලට අවශ්‍ය වෙන විදිහට ඔයාගේ mouse එකෙන් කරගන්නත් පුළුවන් මේක scroll කරලා. එහෙම නැත්නම් ඔයාලට මේ උඩ තියෙන panel එකෙන් මේක කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙන විදිහට zoom කරගන්න, zoom out කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනත් ඔයාලට බටන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා zoom in, zoom out කරගන්න පුළුවන් වෙන. ඉතින් ඒකත් ඔයාලට online use කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙන විදිහට. එතකොට ඔයාලට අවශ්‍ය වෙන විදිහට edit කරගද්දි ගොඩක් පහසුවෙන් zoom in, zoom out කරගැනීමේ හැකියාව තියෙනවා. effect track කියන එකේ ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලට ගැළපෙන effect එකක් මෙතෙන්ට add කරගන්න. ඉතින් පුංචි විදිහට අපි පුංචි effect එකක් මෙතෙන්ට දාගෙන බලමු. click remove කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒක අරගෙන ඉවර වෙලා ඔයාලට අවශ්‍ය විදිහට මෙන්න මේ ආකාරයට පුළුවන් මේක කස්ටමයිස් කරගෙන, ඒ කියන්නේ ඔයාගේ සවුන්ඩ් එක කස්ටමයිස් කරගෙන ඉවර වෙලා ඔයාලට ගැළපෙන විදිහට මෙතනින් එඩිට් කරගන්න. එඩිට් කරගෙන ඉවර වෙලා මේක ක්ලෝස් කරාට පස්සේ ඔයාගේ ඔඩියෝ ක්ලිප් එකට ඒක ඇප්ලයි වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි, ඊළඟට අපි කතා කරමු multitrack session කියන එක ගැන. multitrack කියලා කියන්නේ ඉතින් එඩිටර් එකක්, ඒ කියන්නේ අර වීඩියෝ එඩිටර් එක වගේම ටයිම් ලයින්ස් කීපයක් අරගෙන එඩිට් කරන මෙන්න මේ වගේ දෙයක් තමයි කෙටියෙන්ම තේරෙන්න කිව්වොත් කාට හරි මේ multitrack එකක් කියලා කියන්නේ, multitrack session එකක් කියලා කියන්නේ. ඉතින් අපි කතා කරමු කොහොමද multitrack session එකක් හදාගන්නේ, ඊළඟට හදාගෙන ඉවර වෙලා එඩිට් කරන්න කියන එක ගැන. ඉතින් මම මුලින්ම කරන්නේ මෙතන මේ ෆයිල් කියන එකට යනවා. ෆයිල් කියන එකේ new කියන එක යටතේ මම මෙතන මේ උඩ තියෙන multitrack session කියන එකට යනවා. ඉතින් ඉවරලා මෙතනට multitrack session එකක් දාගන්නවා. ඉතින් ඔයාලා මෙතන නම දෙන්න පුළුවන්. ඉතින් නමක් මම මේ වෙලාවේ දෙන්නේ නැහැ. මේ නමම ගන්නවා. අරගෙන මෙතන මේ browse කියන එකෙන් ඔයාලා location එක දෙන්න පුළුවන් ඕනනම්. location ඉතින් මම desktop දෙනවා. desktop දීලා select කරලා මෙතන okay කරගන්නවා. okay කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට multitrack session එකක් ඇවිල්ලා තියෙනවා. මේක ඇතුලේ ඔයාලට පුළුවන් ඔයාලට ගැලපෙන විදිහට ඔයාගේ අවශ්‍ය විදිහට ඔයාලට ගැලපෙන විදිහටම edit කරගන්න. හරි. ඉතින් මේ multitrack session එකක් කියලා කියන්නේ මොකක්ද කියන එක ගැන කතා කරමු. මේකේ ඔයාලට පුළුවන්කම තියෙනවා tracks වල edit කරන්න. ඒ කියන්නේ මේ විදිහට tracks කීපයක් හදලා ඉවරලා ඔයාලට පුළුවන් edit කරගන්න. ඉතින් මේ විදිහට tracks වලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන track 6ක්, ඒ වගේම මෙතන master කියලා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේ tracks වල ඔයාලට edit කරගන්න පුළුවන්. හරියට නිකන් වීඩියෝ එකක් edit කරනවා වගේ මේ multitrack session එක ඇතුලේ. ඉතින් මේ විදිහට මම මෙතනට wave එකක් දාගන්නම්. මේ විදිහට ඒ කියන්නේ wave එකක් කියන්නේ mp3 file එකක්. මේ විදිහට මම දාගන්නවා. ඉතින් ඔයාලා processing එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකට පොඩ්ඩක් වෙලා යනවා. ඉතින් ඔයාගේ audio එකේ length එක අනුව එහෙමත් නැත්නම් ඔයාලට ඔයාගේ audio clip එකේ තියෙන MB ප්‍රමාණය අනුව ඒක අනුව තමයි මේක තීරණය වෙන්නේ. යන වෙලාව system requirements මතත් මේක තීරණය වෙනවා ගොඩක් දුරට. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට ඔයාගේ tracks වලට track එකෙන් track එකට මේ audio clip එක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේක highlight කරලා අනවශ්‍ය කොටස් ටික අයින් කරලා දාන්න පුළුවන්. මේ වගේ જાති මේ mixer එක ඇතුලේ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් multitrack session එක ඇතුලේ ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ multitrack session එකේ අවශ්‍ය වෙන දෙයක් විදිහට tools හඳුන්වන්න පුළුවන්. ඒ හින්දා අපි ඊළඟට tool panel එක ගැන කතා කරමු. මේ tool panel එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට move tool කියලා එකක්. මේකට ඔයාලට V කියන letter එක භාවිතා කරන්න පුළුවන් shortcut key එක හැටියට. මේ V කියන letter එක භාවිතා කරලා ඔයාලට මේ move tool එක ගන්න පුළුවන්. අරගෙන ඔයාලට මේක ඕන තැනකට move කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ ආකාරයට movement එකක් හදාගන්න මේ move tool එකේ කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊළඟට අපි කතා කරමු මෙතන මේ තියෙන razor tool එක ගැන. ඒක R තමයි shortcut key එක. R කියන tool shortcut key එක භාවිත කරලා ඔයාලට මේ razor tool එක ගන්න පුළුවන්. razor tool එකෙන් මොකද කරන්නේ කියන එක ගැන මම හිතන්නේ ගොඩක් අය දන්නවා ඇති. ඒත් මම කියන්නම් මේ razor tool එකෙන් කරන්න පුළුවන් වෙන්නේ cut කරගන්න එක. ඒ කියන්නේ slip කරගන්න එක. මෙතනින් මේ විදිහට පුළුවන් ඔයාලට මේක slip කරගෙන ඉවර වෙලා ඔයාලට අර V කියන්නේ shortcut key එකෙන් මේ move tool එක අරගෙන මේ clip එක අරන් මේ විදිහට දාගන්න. ඒ විදිහට අර මේකෙන් slip කරගන්න පුළුවන් ඔයාගේ audio clips අවශ්‍ය වෙන විදිහට. අර Adobe Premiere use කරන කෙනෙක් නම් ගොඩක් වෙලාවට දාන්නවා ඇති මේ razor tool එක. මොකද Adobe Premiere එකේ ගොඩක් වෙලාවට cut කරද්දි වැදගත්ම වෙන tool එකක් මේ razor tool එක විදිහට හඳුන්වන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඉතින් අපි කතා කරමු මේ ඊළඟට තියෙන tool එක slip tool එක. ඒකෙනුත් ඔයාලට පුළුවන් මේ slip කරගන්න ඔයාගේ clips ඕන විදිහට. ඒ කියන්නේ මෙන්න මේ ආකාරයට ඔයාගේ clip එකක් අරගෙන එන්න
ඒ කියන්නේ ඒක ගැන ගොඩාක් දුරට කතා කරොත් ක්ලිප් එකේ ඉතුරු කොටස ගන්න ඔයාට ඒ කියන්නේ මේ මෙතනින් කට් වෙලා නම් මෙහි තියෙන කොටස් ටික මේ ක්ලිප් එක ඇතුළට ගන්න මේකෙන් පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ කොටස දැන් මෙතනක් තියෙනවා. ඒ විදිහට මේ ස්ලිප් කියන ටූල් එකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා ස්ලිප් ටූල් එකෙන් මේක හදාගන්න. ඒකේ ෂෝට්කට් කී එක Y කියන ෂෝට්කට් කී එක. ඊට පස්සේ මේක ටයිම් සිලෙක්ෂන් ටූල් එක. ටයිම් සිලෙක්ෂන් ටූල් එකෙන් ඔයාලට පුළුවන් මේ විදිහට ටයිම් එක සිලෙක්ට් කරන්න ඔයාගේ ඔඩියෝ ක්ලිප් එකේ. සිලෙක්ට් කරලා මේ ටයිම් එක ඇතුළත විතරක් එක්ස්පෝර්ට් කරගන්න. ඒ ටයිම් එක ඇතුළත විතරක් ඩිලීට් කරගන්න, ඉෆෙක්ට් දාන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් ඒ කොටස කට් කරලා දාන්න, කොපි කරගන්න. මේ වගේ જાති මේ සිලෙක්ට් ටූල් එකෙන් පුළුවන් ටයිම් සිලෙක්ෂන් ටූල් එකෙන්. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා තවත් ටූල්ස් කීපයක්. ඉතින් මේ ටූල්ස් ටික නම් ඇක්ටිවේට් වෙලා නැහැ. ඒ කියන්නේ ඇක්ටිව් නැහැ මේ multitrack session එකක් ඇතුලේ. ඉතින් සමහර වෙලාවට ඉතින් ඔයාලට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ඒක අපිට මේ මික්සර් එකට එහෙම ගියාට පස්සේ මේ ටූල්ස් ටික යූස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මික්සර් එක ඇතුලේ මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය වෙන විදිහට ක්ලිප්ස් ටික අරගෙන ඉවර වෙලා එඩිට් කරගන්න. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය තැනට ගෙනියන්න ඕන જાති ටික හදාගන්න. ඔඩියෝ එකට බෑග්ග්‍රවුන්ඩ් නොයිස් තියෙනවා නම් ඒවා අයින් කරලා දාන්න. නොයිස් රිඩක්ෂන් කරගන්න. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් දාන්න. රීසයිස් කරගන්න. මේ වගේ જાති ඔයාලට මේ ක්ලිප් එකෙන් පුළුවන් හදාගන්න. ඊට පස්සේ අපි කතා කරමු ඔඩියෝ එකට ට්‍රාන්ස්ලේෂන්ස් දාගන්න කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙනවා ෆේඩ් ඉන් වගේ සරල ට්‍රාන්ස්ලේෂන් එකක් දාගන්න. ඉතින් මම මුලින්ම මේ මල්ටිට්‍රැක් සෙෂන් එක ඇතුලේ ඔඩියෝ ක්ලිප් එකක් මේ විදිහට ගන්නවා. අරගෙන එතෙන්ට මේ ඔඩියෝ ක්ලිප් එකක් තව එකක් දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේ දෙක මෙන්න මේ විදිහට ගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට පුංචි yellow color පාත් එකක් ඇවිත් තියෙනවා. මේකෙන් ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතන ෆේඩ් එකක් හදාගන්න. ඉතින් ඒක ට්‍රාන්ස්ලේෂන් එකක් වගේ ඔයාලට යූස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙනවා මේකට ඉෆෙක්ට් දාන්න ඕන නම් මේ ඉෆෙක්ට් කියන ටැබ් එකට යන්න. ගිහින් ඉවර වෙලා ඔයාලට ගැලපෙන විදිහේ ඉෆෙක්ට් එකක් මෙතනින් තෝරලා ඉවර වෙලා අරගෙන ඔයාගේ ඔඩියෝ ක්ලිප් එක ඇතුළට දාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඉෆෙක්ට් කියලා තවත් ටැබ් එකක්. එතනින් ඔයාලට පුළුවන් මේකේ ඉෆෙක්ට් ටික තෝරගන්න ඔයාලට ගැලපෙන විදිහට. ඉතින් මම මේ විදිහට මේක zoom කරගන්නවා. ඉතින් effect tab එක ඇතුලේ ඔයාලට ගැලපෙන විදිහේ effect එකක් මෙතන මේ power button එකක් තියෙනවා. ඒක උඩ click කරලා ඉවර වෙලා එහෙම නැත්නම් මෙතනින් ඔයාලට පුළුවන්කම තියෙනවා දාගන්න. මෙතනින් අර කලින් අපි editor එක ඇතුලේ edit කරපු විදිහටම මෙතනින් දාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට මම අද වීඩියෝ එකෙන් ගොඩාක් දුරට කතා කරා Adobe Audition එක use කරන්න තියෙන මූලික knowledge එක ලබා දෙන්න හදපු වීඩියෝ එකක් මේක. ඉතින් ගොඩක් audio edit කරන ඒවා ගැන නම් වැඩි කතා කරේ නෑ. software එක use කරන main knowledge එක ගැන තමයි ගොඩක් අද වීඩියෝ එකෙන් මම කතා කරේ. ඉතින් අන්තිමට අපි කතා කරමු කොහොමද audio clips export කරගන්නේ කියන එක ගැන. export කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේ හදාගත්ත multitrack session එක ඇතුලේ මේ විදිහට ඔයා හදාගත්ත clips ටික මේ විදිහට arrange කරගන්න ඕන මුලින්ම. ඉතින් arrange කරාට පස්සේ මම මේ විදිහට arrange කරගන්නවා. arrange කරලා මේක පොඩ්ඩක් zoom කරගන්නවා මේ ආකාරයට. මේ ගන්නට වගේ මම මේක ගන්නවා. අරගෙන ඉවර වෙලා මේකේ ඔයා මුලින්ම කරන්න ඕන මෙතන මේ select tool එක අරන් ඔයාට අවශ්‍ය කොටස මේ විදිහට export කරන්න අවශ්‍ය කොටස මේ විදිහට select කරගන්න එක. select කරගෙන ඉවර වෙලා ඔයාට පුළුවන්කම තියෙනවා file කියන menu එකේ export කියන තැනට යන්න. ගිහින් ඉවර වෙලා ඔයාට මේ multitrack mix down කියන එකට ගිහින් ඉවර වෙලා මෙතන selected clips කියන එකට යන්න පුළුවන්. අන්න ඒකට ගිහින් සරලව audio clip එක export කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට මේ session as template විදිහට export කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සරලවම ඔයාට පුළුවන් මෙතෙන්ට ගිහින් මේ selected clip කියන එකෙන් export කරගන්න. ඉතින් සරලම method එක මම කිව්වේ. එහෙම නැත්නම් time selection enter session මේ වගේ ගොඩක් જાති තියෙනවා. මෙතන selected clip කියන එකට මම යනවා. ගිහින් ඉවරලා මෙතනින් මම මේකේ දමා දෙනවා මේකේ ආර අවශ්‍ය කරන location එක. මම මේකේ desktop දෙන්නම්. desktop දීලා මේක save කරගන්නම්. ඕකේ දුන්නාට පස්සේ
ආට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ ඔඩියෝ ක්ලිප් එක එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් පුංචි ඔඩියෝ ක්ලිප් එකක් හින්දා ඉතාමත් ඉක්මනට මේ ක්ලිප් එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඩෙස්ක්ටොප් එකේ දැන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ ආකාරයට ඔයාගේ ඔඩියෝ ෆයිල් එක මේකට ඩබල් ක්ලික් කරලා ඔයාට ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. අද වීඩියෝ එකෙන් මම විනාඩි 15ක් ඇතුළත ඔඩිෂන් software එකේ තියෙන මේන් knowledge එක අද ලබා දුන්නා. ඉතින් මේ විදිහ වීඩියෝස් බලන දිගටම අපි ඒත් එකතු වෙලා ඉන්න subscribe කරේ නැත්නම් මේ දැම්ම subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්මකම වාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් මම අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. Za uwe fru ik neem maya nifta bang ting nikunting nari tumpaya katos ake akatos ek kontalana weruta yasi. Za uwe fru ik neem maya nifta bang ting nikunting